හලෝ යන ඉතින් කොහමද? ඔන්න ඉතින් අද වීඩියෝ එක ගාලා මෙන්න මේ RC එක රිවිව් and unbox කරන්න. එහෙනම් අපි වීඩියෝ එක සෙට් වෙමු. එහෙනම් අපි මේ ඩිෆෙන්ඩරේ ඕෆ්රෝඩ් පැදලා බලමු. ඔන්න ඉතින් මම මේ RC එකේ ගත්ත සිනමැටික් ෂොට් එක තමයි මේ තියෙන්නේ.
ඔන්න ඉතින් යාළුවනේ අද ගෙනාව ඉතින් වෙනස්ම විදිහේ vlog එකක්. කොහොමද ඉතින් අද ගෙනාව වීඩියෝ එක? channel එක අනිවාර්යෙන් subscribe කරන්න. යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් අදට මං ගිහින් ඉන්න. මම �1000 පුන්සිත්.